මේ තමයි ඔස්ට්‍රේලියාවේ තියෙන one of the most expensive hotels. ඒක හින්දා මේ මම මේකට අද අපි අද මේකේ කනයිට් එකක් බුක් කරා. මේ තමයි එලියෙන් පේන විදිහ. මම ඇතුළට අරන් ගිහිල්ලා මම තව වීඩියෝ එකක් අරන් දෙපෙන්නන්නම්. This is our first wedding anniversary. මේ තමයි ලක්ෂරිස්ම හොටෙල් එකක් මේ පර්ත් තියෙන. මේ තමයි view එක. මෙතන තව ලොකු බිල්ඩින් එකක් තියෙනවා. අතන තියෙනවා සිටි බැංක් එක. ඊට පස්සේ තව අතන හොටෙල් එකක්. කාමරේ ටිකක් පොඩි වගේ නේද මේ ඇන්ගල් එකට තියෙන්නේ. මේ පර්ත් සිටි එක මේ මෙල්බන් තරම් දියුණු සිටි එකක් නෙමෙයි. තාම තියෙන ඒකෙන්ද ඒකේ ගොඩක් කන්ස්ට්‍රක්ෂන් කරන්න යනවා. මේක තමයි සිටි එක ඉතින්. ඇත්තටම කියනවා මේ හොටෙල් එකේ එක නයිට් එකක් ඉන්න මම හිතන්නේ ලංකාවේ මුදලින් ලක්ෂ 2ක් වගේ යනවා ඉතින්